කයේ ප්‍රාණ ශක්තිය අඩු වෙනකොට සිතේ තැම්පත් ස්වභාවය වැඩි වෙනවා, ගෝසාකාරී ස්වභාවය අඩු වෙනවා. හැම ධර්ම කාරණාවම පාසුවෙන් ආරක්ෂා කරන්න, සංවර වෙන්න, තැම්පත් වෙන්න පාසුයි. කයේ ප්‍රාණ ශක්තිය වැඩි වෙනකොට සිතේ ගෝසාකාරීත්වය වැඩි වෙනවා. සිතවිලි ඉපදෙන ධාරිතාව වැඩි, පාලනය කරන්න බැරි, අසංවරකම, කලබලය මේ වගේ මානසික ස්වභාවයන් ඇති වෙනවා. මේක නිවැරදි කරන්නේ කොහොමද කියලා ඔබ වහන්සේ රාත් උත්තරයට එකඟ නැද්ද? ඔබ වහන්සේ රාත් සාතිකයක් දුන්නා. ඇයි නා වෙන්නේ? ඔබ වහන්සේලාත් රාත් කට්ටිය රාත් පිළිගන්නේ නැහැ නේද? ඔබ වහන්සේ දන්නවනේ රාත් නැහැ කියලා නේද? පිළිගන්නේ නැහැ. ඇයි ඒ? දැන් මම කියනවානේ ඔබ වහන්සේලා රාත් කියලා. ඇයි පිළිගන්නේ නැත්තේ? කෙලස් නිරෝධ වෙලා නැහැ. තාම අටලෝ දහමත් එක්ක මම ගැටෙනවා. කැමැත්ත අකමැත්ත, ලාභ අලාභ, නිന്ദා අපාස, දුක සැප කියන අටලෝ දහමට මම ගැටෙනවා. ඒ ගැටෙන මානසිකත්වය තාම තියෙනවා. යම්කිසි කෙනෙක් අටලෝ දහම තුල ජීවත් වෙනවා නම් එයා රාත් වෙලා නැහැ. මාර්ගඵල තියෙන්න පුළුවන්, රාත් වෙලා නැහැ. එහෙනම් මං රාත් කිව්වේ ඇයි? ප්‍රාණ ශක්තිය අඩු වෙච්ච නිසා නම් කෙලස් නිරෝධ වෙලා ඔක්කොම ප්‍රබාස්තර වෙලා දුක දැනෙන්නේ නැති තත්ත්වයටපත් වුණේ. එහෙනම් ICU එකේ දැඩි සත්කාරයක ඉන්න ඔක්කොම රාත්. කෙලස් නැහනේ. ඔක්කොම රාත්. එහෙනම් ස්වාමීන් ඉපදෙන දරුවෝ ඔක්කොම රාත්. ඉපදෙන්නේ රාතන් වහන්සේලා පස්සේ තමයි පුදුජන වෙන්නේ. එහෙම අලුත් සංකල්පයක් අපට ලෝකෙට කියන්න වෙනවනේ. හැබැයි ඒක ඇත්ත නෙමෙයිනේ. ඒක බුදුරජාණන් වහන්සේගේ පිරිසිදු නිර්මල දහමත් එක්ක සංසන්දනය කරනකොට ප්‍රාණ ශක්තිය අඩුයි, කෙලස් තේරුම් ගන්න තාම සිත ප්‍රබාස්වර නැහැ. සිත තාම මෝරලා නැහැ. ඒ නිසා යා මාර්ගඵලලාභියෙක් රාතෙක් කියන තීරණයට එන්න බෑ. එහෙනම් කොයි වගේ වෙලාවකද සිතේ කෙලස් විරහිත වෙන්න ඕනේ? ප්‍රාණ ශක්තිය හොඳට තිබිලා, කල්පනා හොඳට තිබිලා, සිතුවිලි අට ගන්නකොට, සලායතනම ක්‍රියාකාරී ස්වභාවයක පවතිනකොට සිත ප්‍රබාස්වර වුණොත්, රාසින්වත් පව් කෙරුවේ නැත්තම් අර පුංචි ළමයා වාගේ, ඉපදිච්ච දරුවා වාගේම ඉන්නවා. එදාට අපිට කියන්න පුළුවන් උන්වහන්සේත් සසරෙන් නිදහස් වුණා. උන්වහන්සේත් නැවතුණා. අඟුලිමාල වගේ උන්වහන්සේත් නැවතුණා කියලා අපිට කියන්න පුළුවන්. මොකද්ද මේ ප්‍රාණ ශක්තියත් එක්ක සිතේ ගෝසාව අඩු වෙන එක, සිතුවිලි අඩු වෙන එකේ ධර්මතාවය කියලා බැලුවාම වහනයක තෙල් ලීටරයක් විතර තියෙනවා. ලීටරයක් 38 වෙනවනේ. පොඩ්ඩක් කඳු වගේ තැන්වල යනකොට තෙල් ටික යටම යට යනවනේ, ටැංකිය ඇතුලේ දුවනවනේ හැමතැනම. අර විදියට වේගෙනවද? මිස් වෙනව නේද ටික? සමහර අවස්ථාවලදී තෙල් ලීටර් භාගයක් විතර තියෙන නමුත් යන්න බෑ. අර සම්පූර්ණ තෙල් ටැංකියම පිරලා තියෙනකොට තියෙන ක්‍රියාකාරී ස්වභාවය නැහැ. තෙල් අඩු වෙනකොට ඒ තෙල් අඩු වීමට සාපේක්ෂව එන්ජිමේ ක්‍රියාකාරී ස්වභාවය වෙනස් වෙන්නේ යම්සේද ප්‍රාණ ශක්තිය අඩු වෙනකොටත් ඈ තියෙනවා නමුත් ගොඩක් පේන්නේ නැහැ. සමහර ඒවා පේනවා, පෙනුනට හරියට මොකවත් හිතෙන්නේ නැහැ. ඇයි? හිතන්න, පාවිච්චි කරන්න ඉන්ධන නැහැ. ප්‍රාණ ශක්තිය නැහැ. ප්‍රාණය වැඩි වුණාම වැඩිපුර හිතෙනවානේ ස්වාමීනි. කෙලස් ගොඩාක් එනවානේ. ඒක නිරෝධ කරන එක තමයි
නිරෝධ සමාපත්තිය. කෙලෙස් යටපත් කරලා රාත් වෙච්ච කෙනෙක් මම දැකලම නැහැ. දැක්කොත් කවුරු හරි කියන්න මමත් ආසයි එහෙම කෙනෙක් දැක ගන්න. අවුරුද්දක් ළඟ තියලා පරිේෂණ කෙරුවත් කෙලෙසයක් තියෙන බව හොයාගන්න බෑ. ඒ තරම් යටපත් කරපු අය මම දැකලා තියෙනවා. වාසයත් කරලා තියෙනවා හොයන්න බෑ. රාතෙක්ම තමයි. ඒ තරම් කෙලෙස් යටපත් වෙලා. කොහොමද කියලා බැලුවාම බයොලොජිකලි සමහර හෝමෝන් ඩිඇක්ටිවේට් කරලා භාවනාවෙන් ඩිඇක්ටිවේට් ඒවා උනන්නේ නැහැ. sexual retrograde gland කියලා එකක් තියෙනවා මූලාධාර චක්‍රයේ ඒක ක්‍රියාවිරහිත කළා. ඇඟීමක් පාළ වෙන්නේ නැහැ නිකන් ගලක් ගහක් වගේ. අදවත සංවේදී වෙන්නේ නැහැ. ඉඳ කිසිම කෙනෙක් එක්ක මිතුරු වෙන්නේ නැහැ. සෙනෙහබර වෙන්නේ නැහැ. ආදරේ නැහැ. මහා කරුණාව තියෙනවා. හැබැයි කිසිම කෙනෙක් එක්ක බැඳෙන්නේ නැහැ. හිතවත්කම් නඩත්තු කරන්නේ නැහැ. රාතෙක්මයි. ඒ රාත් ස්වභාවයමයි. මොනවා කිව්වත් කලබල වෙන්නේ නැහැ. උත්තරේ බොහොම සරලයි. සෑහළු උත්තරයක් තමයි දෙන්නේ. රාතෙක්මයි. ඔබ වහන්සේ නැවත ඉපදීම නතර කරලා දෙන්න කියලා වුවම hina වෙලා කියනවා. එහෙම හිතෙනවද? එහෙම හිතෙනවද කියලා අහනවා. ඒසානි. ඉපදෙන්නේ නැහැ කියලා කියන්න තරම් මගේ සිත තාම ධෛර්ය සම්පන්න නැහැ කියලා කියනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ දන්නවා යටපත් වීමක් තමයි තියෙන්නේ. මුදල් පාවිච්චි කරන්නේ නැහැ. නමුත් Tamange බාහිර මුදල් තියෙනවා කියන එක දන්නවා. කොට්ටයට හරි මෙට්ටයට හරි බැංකුවේ හරි සෙප්පුවේ හරි කොහේ හරි තැනක පඩික්කමේ හරි මොනවාර තැනක ඔබලා තියෙනවා ටිකක්. උනාසේ දන්නවා මම ප්‍රසිද්ධියේ මුදල් පරිභෝජනය කරන්නේ නැහැ. මගේ අතේ මුදල් නැහැ. මම සිල්වත්. හැබැයි මගේ බාහිර මුදල් තියෙනවා. ඒ නිසා ඔබ වහන්සේ 100%ම සිල්වත්ද කියලා ඇහුවාම එකපාරට උත්තර දෙන්න ටිකක් කල්පනා කරනවා. ඒ කල්පනා කරන්න කියන්නේම උන්වහන්සේගේ හදවත පිළිගන්නවා. අර කින සීලයට 100%ම පිරිසිදු වෙන්න එපාය. 97ක් 98ක් විතර ගිහිල්ලා පොඩ්ඩක් ඉර වෙනවා. පොඩි කෑල්ලක් තියෙනවා. ඒක අට සමාපත්තිලාභින් කෙලෙස් යටපත් කරගත්තා වූ මහා ගුණ සම්පන්න තාපසවරුත් ඒක පිළිගන්නවා. අපි රාත් නැහැ කියන එක. එනම් ප්‍රාණ ශක්තිය කයේ අඩු වෙනවා. ප්‍රාණයේ ක්‍රියාකාරී ස්වභාවය අඩු වෙච්ච නිසා ඒ ශක්තිය භාවිතා කරගෙන සිතවිලි හදන්නේ. සිතවිලි හදන්න තරම් කයට ශක්තිය නැහැ. ළඟින් යනවා මිනිසු නිකන් මීදුමක් වගේ, සුදු පාට මීදුමක් වගේ, අවතාර වගේ. කවුද කියලා හොයන්න බෑ. සුදු ඇඳගෙන ඉන්න ඔක්කොම කට්ටිය වෛද්‍යවරු විදිහට පේනවා. ඇයි? ඒ ඡායාව පෑදිලි නෑ. අහනවා මොනවද උත්තර දෙන්න මොකද්ද ආන්නේ කියන එක තේරෙන්නේ නෑ. ඒගොල්ලෝ ආන්නේ නම මොනවද කියලා. නම කියන්න නිකන් කල්පනා කරන හෙට මෙට බලනවා. පෑදිලි නෑ. ඕම බලාගත්ත ගමන් ඉන්නවා. මොකවත් තේරෙන්නේ නෑ. හැබැයි ආ රාත් නෙමෙයි. ඒ කෙලෙස් తాවකාලිකව ක්‍රියාත්මක වීම නතර කරලා ඊළඟ කාරණේ තමයි හොඳට තද නින්දේ ඉන්න ඔක්කොම රාත්. ඒ තියෙන්න අපිට එන්න වෙනවනේ. කෙලෙස් නැහනේ. රාසින්වත් පහු වෙන්නේ නැහැ. එහෙනම් අපි රාත්ද නැහනේ. අවදි වුණාම අපි තරම් කෙලෙස් තියෙන මිනිස්සෙකුත් නැහනේ. එම වෙන්න බෑනේ. හිටගෙන ඉන්නකොට, ඉඳගෙන ඉන්නකොට, ඇවිදිනකොට, නිදා ගන්නකොට ඉරියව් අතර ඒ හතරෙම රාසින්වත් පහු වෙන්න බෑ. එහෙනම් නිින්දෙත් වෙන්න බෑ. අවදි වෙලා ඇවිදිනකොට වෙන්නත් බෑ. හිටගෙන ඉන්නකොටත් වෙන්න බෑ. ඉඳගෙන ඉන්නකොටත් වෙන්න බෑ. ඒ தත්ත්වයටපත් වෙන්න නම් හොඳට බ්‍රහ්මචර්යා සීලය තුළ ප්‍රාණ ශක්තිය වැඩි කරලා ඒ ප්‍රාණ ශක්තිය උපයෝගී කරගෙන තියෙන සේරම තැම්පතු ටික අවදි වෙනවලු. ඒ ඔක්කොම නිවැරදි කරන්න ඕනේ. අසුවලා වැරදි
අසුවලත් එක්ක මම ගැටෙනවා තරහා වෙනවා කියන තීරණය ගත්තේ කවුද? මම නෙමෙයිද? අසුවලා නිවැරදි ගැටෙන්නේ සමාව දෙනවා සමාව ගන්නවා. ඒ මගේ කල්යාණ මිත්‍රයා මගේ සහෝදර සංඝයා. ඇයි ඒ තීරණය ගන්න බැරි? අර තීරණය ගත්තා නම් ඒකට සාපේක්ෂව වෛර බැඳ ගත්තා නම් මේ තීරණය ගත්තා නම් ඒකට සාපේක්ෂව සමගින් ඉන්න පුළුවන් නේ. මේක වළඳන්න බෑ. පරිප්පුයි බතේ මං වළඳන්නේ නැහැ. දානවා වීඩියෝ එකක්. අප්‍රිකානු කට්ටියගේ ඔළුව විතරයි තියෙන්නේ කඳ නැහැ. මන්ද පෝෂණය. මාසයකටවත් කාලා නැහැ. එයා ඉල්ලන්නේ වතුර ටිකක්. කෑම නෙමෙයි වතුර ටිකක් ඉල්ලන්නේ. දැන් පෙන්නනවා මේ ජීවිතවලට සාපේක්ෂව මේ ප්‍රදේශයට සාපේක්ෂව පරිප්පුව ස්වාමිනී රාජමජ්ජම් කියලා කියනවා. මේක රජ කෑම. බත් ටිකක් බලනකො මේම මිනිස්සු ජීවත් වෙනවනේ. එහෙනම් අපි දකින රූපය තුළ තීරණයකට එනවා නම් හොඳට දැනගන්න ඇතුලේ සාපේක්ෂකයක් තියෙනවා. කෙනෙක්ව හොඳ ලස්සනට අඳගෙන පාරේ යනකොට එයාම කියනවා එයාගේ ස්වාමි පුරුෂයාට "ඒයි මම කැතයි නේද" කියලා වල්ලා. ඒ මනුස්සයා මාර වැඩ ගෙදර ඉඳලා එනකොට එහෙම කිව්වේ නෑනේ. කන්නාඩි ළඟ පැය ගාණක් හිටියා. එක සායම් ගගා හිටියා මොකවත් කිව්වේ නෑනේ. මම ලස්සනට ඉන්නව නේද කියලා ගේ ඇතුලේ යවවලු පාරේ යනකොට ආනවලු "ඒයි මම කැතයි නේද?" ඇයි ඊට වඩා ලස්සනයි කියලා කියන පිරිසක් මූණට මොන ගැහිලා. සාපේක්ෂකයක් ඇවිල්ලා යාට. මේ සිත ප්‍රාණ ශක්තියෙන් තොර කෙරුවොත් අඩපණ කෙරුවොත් දැන් දවස් 6ක් 7ක් විතර ආහාර පාන මොකවත් දුන්නේ නැත්නම් රාත් කින තීරණයට එන්න පුළුවන් නේ. ද්වේෂයක් නැහැ, ලෝභයක් නැහැ, රාගයක් නැහැ, පටිගයක් නැහැ, අමනාපයක් නැහැ, අදාසක් නැහැ, බලාපොරොත්තුවක් නැහැ. ඕම වැටිච්ච ගමන් උඩ බෙලිය අතට ඉන්නවා. රාත් කින තීරණයට එන්න පුළුවන්. හැබැයි ලෝතර බුදුරජාණන් වහන්සේගේ දහමට අනුව එයා රාතෙක් නෙමෙයි. අඩපණ වෙච්ච, ශරීර ශක්තිය ඊන වෙච්ච, රෝගාතුර වෙච්ච ගිලම්බිස්සුවක්. මාර්ගඵලලාභී ආර්ය කෙනෙක් නෙමෙයි. ශක්තිය අඩු වෙනකොට සිතුවිලි අඩු වෙනවා. රාගය අඩු වෙනවා. තරහා යන්නේ ඇයි? තරහා ගියාම නැගිටලා යන්න බෑ, බනින්න බෑ, දබර වෙන්න බෑ. ඇඟේ අයිය නෑනේ. තරහා අඩු වෙනවා. ඇඟේ අයිය අඩු වෙනකොට ලෝභය අඩු වෙනවා, බලාපොරොත්තු නැති වෙනවා. ඒ කියන්නේ తాවකාලිකව ශක්ති ඌනතාවය නිසා කෙලෙස් යටපත් වුණ පළියට නිරෝධ සමාපත්තිය කියන තැනට එන්න බෑ. එහෙනම් අපි හොඳට ප්‍රාණ ශක්තියත් එක්ක සිතවිලි අවදි වෙනකොට ඒවා නිරෝධ කරන්න ඕනේ. අපි සිතවිලි නැති කරන්නේ නැහැ. හොඳට මතක තියාගන්න දෘෂ්ටියක් නැතුව ලෝකේ කාටවත් ජීවත් වෙන්න බෑ. දෘෂ්ටියක් නැතුව ඉන්න කෙනත් දෘෂ්ටියක් නැහැ කියන දෘෂ්ටියේ ඉන්නවා. ඒ වගේ තමයි සිතුවිල්ලක් නැතුව වාසය කරන්න බෑ නම් පිරිනුවම් පාන්න ඕනේ. එහෙනම් අපි මොනවද කරන්නේ? ඉපදීමට දුකට හේතු වෙන සිතුවිලි ටික නැති කරනවා. ඒ වෙනුවට රිප්ලේස්මන්ට් එකක් දෙනවා. ඒ වෙනුවට නැවත ස්ථාපනය කරනවා. දුක ඇති නොකරන ඉපදීම වළක්වන සිතුවිලි. ආර්ය සිතුවිලි වලට අපේ සිත සීමා කරනවා. ආර්ය මානසිකත්වයට සීමා කරනවා. එතකොට මේ මාර්ගඵලලාභී ආර්ය උත්තමයන් වහන්සේ කල්පනා කරනවා, සාකච්ඡා කරනවා, අවවාද අනුශාසනා කරනවා, පිණ්ඩපාතේ යනවා, සැතපෙනවා, වත් කරනවා. හැබැයි ඉපදෙන්නේ නැහැ. ඇයි? ඒ හැමදේ තුලම ආර්ය ස්වභාවය තමයි තියෙන්නේ. පුතග්ජන ස්වභාවයේ ඉවත් වෙලා. ශක්තිය කයේ අපේ ඉන්ද්‍රියන් වල ක්‍රියාකාරීත්වයට ඉන්ධනයක් බවට
ඉන්ධන ස්වභාවයක් බවට පත් වෙලා ක්‍රියාත්මක වෙනවා මිසක් ඒක අඩු වැඩි වීම කෙලෙස් නිරෝධ වීම සහ කෙලෙස් අවදි වීම කියන සංකල්පයට හේතුවක් කරගන්න බෑ අපට. තෙල් තිබුණොත් හොඳට වාහනේ වැඩ කරනවා. තෙල් නැත්තම් නවතිනවා. නැවතුණයි කියලා වාහනේ කැඩිලා කියලා කියන්න බෑ. ගෑරේජ් එකට දාන්න ගෑරේජ් එකෙන් බාර ගන්නෙත් නෑ. කැඩිලා නෑ ඕක. තෙල් ගැව්වම හරියනවා. රාත් වෙලා නෑ. කැම ටිකක් දුන්නාම ආයි නැකිట్లా මේ කවුද මම අද දාහන ගෙනාවේ නැත්තේ බලන්න. අද දවසම බඩගින්නේ දාහන ගෙනල්ලා නැහැ කියලා ඕම් පටන් ගන්නවා. ඒතර තමයි අනිත් කට්ටිය දන්නේ මේ රාත් වෙලා නැහැ කියලා. සමාධිය වෙන්නේ toy ටිකමයි. සිතුවිලි පුළුවන් තරම් අඩු වෙන්න ඒ තැම්පතු වල අවදි වීම අඩු වෙනවා. තැම්පතු වල අවදි වීම අඩු වෙන්න කෙලෙස් වල ස්වභාවය නැති වෙනවා. නිරෝධ වෙලා නෙමෙයි. අවදි වීමේ අවස්ථාව හයිමි වෙලා. සමාධියේදී රාතෙක්ගේ මානසිකත්වය අපට ස්පර්ශ කරලා බලන්න පුළුවන්. රාතෙක් වාගේ තමයි හිතෙන්නේ, දැනෙන්නේ, ඇඟෙන්නේ, පේන්නේ. හැබැයි සාමාන්‍ය මානසිකත්වයට ආවම අර කියන කෙලෙස් නැවත ක්‍රියාත්මක වෙලා අර විදියටම සාමාන්‍ය ජීවිතයට පත් වෙනවා. මොකද හේතුව සමාධියේ සිත සංසුන් කරා මිසක් නිරෝධ කළේ නැහැ. එනම් මේ කෙලෙස් වලින් නිදහස් වෙන්න අපේ ප්‍රතිපදාවට පටහැනිව තව එකක් ක්‍රියාත්මක කරන්න ඕනේ. ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන ධර්මතාවය පාවිච්චි කරලා අනාර්ය අෂ්ටාංගික මාර්ගය තුළ ජීවත් වෙන පුතඥ ස්වභාවය නැති කරන්න ඕනේ. කතා කරන විදිය, දකින විදිය, හැයෙන විදිය, ඇසිරෙන විදිය, සිතන විදිය මේ කයට හුරු කරන්න ඕනේ. හැම මොහොතක් ගානේ හුරු කරන්න ඕනේ. කතා කරනකොටම කෙනෙක් ඉඳලා තරවට කරනවා. මොකද මෙච්චර අසංවර වචන. සංවර වෙන්න. දැන් කතා කළානේ. අර කට්ටියට ඇවුණානේ සමාවක් ගිල්ල ගන්න. තමන්ට තමන්ම අවවාද කරගන්නවා. තමන්ගේ මනස තමන්ගේ ගුරුවරයා කරගන්නවා. තමන්ගේ ධර්මයේ තමන්ගේ ගුරුවරයා බවට පත් කරගෙන ඒ ගුරුවරයාගේ ධර්ම අවවාද වලට අනුව ජීවිතය ඇඩගස්සනවා. හරිම ලස්සනයි. ටග්ගල ගියා මට පොඩ්ඩක් තරහා ගියා සමා වෙන්න. මට හිතුණා වහන්සේට සමා මේ තරහා ගියා කියලා හරි සමාව දුන්නා කියලා කියනවා. ඊට පස්සේ මම එහෙම කරන්න නැති වෙන උත්සාහ කරනවා. හොඳයි බොහොම හොඳයි උත්සාහ කරන්න. ඔබ වහන්සේට තරහා යන්නේ නැති විදිහට ඉන්න අපිත් උත්සාහ කරනවා. මේම නිවැරදි වෙන්න ඕනේ. යමක් වරදවා තේරුම් ගත්තා නම් ඒක නිවැරදි කරගන්න ඕනේ. ඒක නිවැරදිව තේරුම් ගන්න විදියට මානසිකත්වය හදා ගන්න ඕනේ. කෙනෙක් දුර්වල නම් දුර්වල කෙනෙක් අයිතු ප්‍රයෝජනය ගන්නෙ නැහැ. එයාගේ දුර්වලකම ඉවසගෙන එයාව නිවැරදි වෙන්න, නිවැරදි කරගන්න උදව් කරනවා. එහෙමනේ ආර්ය අෂ්ටාංගික මාර්ගේ තියෙන්නේ. එහෙම නැතුව අයහපත් කට්ටියව ඉවත් කරන්න, ඈත් කරන්න කියලාවත් යහපත් කට්ටියව ලං කරලා ළඟ තියාගන්න කියලාවත් එහෙම එකක් කියලා නැහැ. ලෝකේ හැමෝම පොදුයි. අපි ජීවත් වෙන පරිසරය තුළ හොඳ නරක දෙකම තියෙනවා. පිණ්ඩපාත යනකොට ගෙවල් 100කට ගියාම ඔක්කොම ඉන්නේ රාතන් වහන්සේලාද නැත්නම් සෝතාපන්න අයද? සිල්වත් අයත් ඉන්නවා, දුස්සීල අයත් ඉන්නවා. යහපත් අය, අයහපත් අය, සත්පුරුෂයෝ, අසත්පුරුෂයෝ ඔක්කොම මුණ ගැහෙනවා. නෙළුම් කොළේ උඩ වතුර නෙළුම් කොළේ වදින්න නැතුව පවතින්නේ යම්සේද? භික්ෂුවක් සමාජයක වාසය කළ යුත්තේ එසේමය. නෙළුම් කොළේ උඩ වතුර කවදාකවත් ඒ නෙළුම් කොළේට වතුර තැවරෙන්නේ නැහැ. තෙමෙන්නේ නැහැ. හැබැයි වැවේ තමයි නෙළුම් කොළේ තියෙන්නේ. නෙළුම් කොළේ උඩක් තියෙන්නේ වතුර. නෙළුම් කොළේ තෙමිලා නැහැ.
මේ විදියට අපි සමාජයේ ජීවත් වෙන්න දක්ෂ වෙන්න ඕනේ. නාම රූප ගනුදෙනු කරන්න දක්ෂ වෙන්න ඕනේ. අපේ ජීවිතවල අඩුපාඩු දුර්වලකම් නිවැරදි කරන්න දෙපාරක් හිතන්නේ නැහැ. එක් දින සංශෝධනය කියලා අපිට ධර්මතාවයක් පුංචි කාලේ කියලා දුන්නා අපේ ගුරුවරු. එක් දින සංශෝධනය. ආලම නැහැ. අපි කලින් ආලා තිබුණේම නැහැ. පළවෙනි වතාවට අපේ ගුරුවරු කියලා දුන්නා. අපිටව මොකද්ද ස්වාමිනේ මේ එක් දින සංශෝධනය කියන්නේ? අද දවසේ අඩුපාඩු අද දවසේ හදා ගන්න. මොනවාරි දුර්වල වුණාද? සිත කය වචනේ මොනවාරි දෝෂයක් දැක්කද? නින්දට යන්න කලින් ඒක නිවැරදි කරන්න. අද දවසේ සංශෝධනය වෙන්න. ඊට දවසට කල් දාන්න එපා. ඒක කම්මැලි අයගේ ක්‍රියාකාරීත්වය. ලබන සතියේ කරමු, ඊට කරමු, වස්වසන කාලේ භාවනා කරමු. වස්වසන්න මාසෙකට කලින් මැරිලා. දැන් කොහොමද භාවනා කරන්නේ? ඊටට කල් දාන්න දැන් කරන්න ඕනේ. අද දවසේ අඩුපාඩු අද දවසේ නිවැරදි වෙන්න ඕනේ. අද දවසේ දුර්වලකම් තේරුම් අරගෙන අද දවසේ හදා ගන්න ඕනේ. අද දවසේ වෙච්ච වැරද්දට ලබන අවුරුද්දේ සමාව ගන්න අද ගන්න ඕනේ. ළඟ නැහනේ. ඉතින් ගන්න. උන්වහන්සේ සී කරලා මනසින් සමාව අයදින්න, ඉල්ලීම් කරන්න, සමාව ලබා ගන්න, විශ්වයෙන් සමාව ගන්න, තමන් විශ්වාස කරන ධර්මයෙන් සමාව ගන්න, තමන්ගේ මාන ජීවිතය කඩතොළු කළානේ, මානකමෙන් සමාව ගන්න, මගේ මානකම මට සමාව දෙන්න කියලා මානකමෙන් සමාවක් ඉල්ල ගන්න. ශාසනයට මම කැලලක් වුණා, ශාසනයෙන් සමාව ඉල්ල ගන්න. අද දවසේ නිවැරදි වෙන්න. එක් දින සංශෝධනයක් තමන්ගේ තපස් ජීවිතයේ තියෙන්න ඕනේ. එදිනදා කරන යාපත් දේවල් එදිනදා අනුමත වෙන්න ඕනේ. එදිනදා කරන අයාපත් දේවල් එදිනදා ප්‍රතික්ෂේප වෙලා නිවැරදි වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි අපේ තපස් ජීවිතය සාර්ථක. නින්දට යන්න ඔළුව බිම තියන්න බෑ. වැරදි ටික නිවැරදි කරන්න ඕනේ. වාඩි වෙලා විනාඩි 10ක් කල්පනා කරනවා. අද උදේ ඉඳලා මගේ ගනුදෙනු වල මොනවද තියෙන අඩුපාඩු? කොතනද වැරදුනේ? අසංවර උනේ. කෙලෙස් අවදි උනේ කොතනද? ඉතුවක්කාර උනේ කොතනද? මාන්නේ උනේ කොතනද? ආහංකාර උනේ කොතනද? උඩඟු උනේ කොතනද? කොයි තැන්වල මගේ මාන්නේ නඩත්තු වුණාද? අනිත් අයගේ සිත කය වචනය මන් නිසා මොන අවස්ථාවල දුකටපත් වුණාද? ඒ ඔක්කොම මෙනෙහි කරනවා, සිහි කරනවා. ඒ හැම අවස්ථාවක්ම නිවැරදි කරනවා. සමාව ඉල්ල ගන්නවා, පසුතැවෙනවා. අනේ මේ බෝධිසත්වයා ගොඩාක් දුර්වල වුණානේ. නිර්පරාධ නිකන් හිටපු බුද්ධ පුත්‍රයන් වහන්සේගේ සිත කම්පා කරන්න තරම් මේ බෝධිසත්වයා දුර්වල වුණානේ. අනේ මාව පරිසම් කරන්න, මගේ ධර්මතාවය මට සමාවක් දෙන්න. මම අදටත් රැකිලා ඉන්නේ මගේ ධර්මතාවය නිසා. මගේ බ්‍රහ්මචර්යා සීලය මට සමාවක් දෙන්න. මං දුර්වල වුණා. සම්බුද්ධ ශාසනය මට සමාවක් දෙන්න. මම අසංවර වුණා. ලෞතර බුදුරජාණන් වහන්සේ මට සමාවක් දෙන්න. මම මේ බුද්ධ ශාසනයට කැලලක් වුණා. මේ විදියට පසුතැවිලා ඇස්වල කඳුළු ආවත් නැතත් කමක් නැහැ. සංවේදී වෙන්න අවශ්‍යම නැහැ. නමුත් පසුතැවෙන එක මුළු කයටම දැනෙන්න ඕනේ. හදවතේ ස්පන්දන වේගයට දැනෙන්න ඕනේ. මම මේ කලේ වරදක්. නිවනට පටහැනි කාර්යයන් මාර්ගයෙන් පිටද යම්. මේ හේතුව නිසා මේ විදියට ගියොත් මං ඉපදෙනවා. මේ සසරේ මම නැවත දුක් විඳිනවා. මේකෙන් නිදහස් වෙන්න ඕනේ. එහෙනම් දුකට ඉපදීමට සසරට හේතු වෙච්ච සියලු දේවල් මා විසින් වළක්වා ගත යුතුයි. ප්‍රතිපත්තියක් හදනවා, පොරොන්දු වෙනවා. සම්බුද්ධ ශාසනයට පොරොන්දු වෙනවා, බුදුරජාණන් වහන්සේට පොරොන්දු වෙනවා. බුද්ධ ධම්ම සංඝට
තිසරණයට තුනුරුවන්ට පොරොන්දු වෙනවා. නැවත මම මේ වැරද්ද කරන්නේ නැහැ. කවදාකවත් මම මේ විදිහට ඇසිරෙන්නේ නැහැ. මගේ ජීවිතේ මම මෙච්චර දුර්වල වෙන්නේ නැහැ. වෙන්නෙම නැහැ. මේ විදිහට ප්‍රතිපත්තියක් හදනවා. තමන් තුළ පෞරුෂත්වයක් ගොඩනගනවා. මෙන්න මේ විදිහට එක් දින සංශෝධනයක් පැය 24න් 24ට වෙනවා නම් අවුරුද්දට දවස් 365යි 365 දවසක් සංශෝධනය වෙලා දැන් මොනවාරි ඉතුරු වෙලා තියෙයිද? දවසට එක අඩුවක් ඇදුවත් අවුරුද්ද ඉවර වෙනකොට rahat වෙනවමනේ. ඉපදෙන කොටත් උඩඟුයි, ඉස්කෝලේ යන කොටත් උඩඟුයි, තරුණ කාලේ උඩඟුයි, රස්සාවට යන කොටත් උඩඟුයි, පැවිදි වෙලාත් උඩඟුයි. පුදුම කතාවක් ඒක. ඒක පුදුම කතාවක්. ලෝකේ පුදුම හතක් තියෙනවානේ. මේක 8 වෙනි පුදුමය. ඒ කියන්නේ අඩුව කවදාකවත් තේරුම් අරන් නැහැ. ඒක අඩුවක් විදියට. පසුතැවිල්ලත් නැහැ. මේක මගේ දුර්වලකමක් කියලා පිළි අරගෙනත් නැහැ. හදන්න උත්සාහ කරලත් නැහැ. හැදිලත් නැහැ. 8 වෙනි පුදුමය. පුංචි කාලේ තරහා ගියාලු, ඉස්කෝලේ යනකොට තරහා ගියාලු, තරුණ කාලේ තරහා ගියාලු, රස්සාවට යනකොට තරහා ගියාලු. පැවිදි වුණාට පස්සේ තරහා යනවලු. 8 වෙනි පුදුමය. 8 වෙනි පුදුමය. ඒක පුදුම කතාවක් ඒක. එහෙම වෙන්න බෑ අපේ ජීවිතවල. අඩුව කියලා අපිට තේරෙන්න ඕනේ. දුර්වලකමක් විදියට දැනෙන්න ඕනේ. අඩුපාඩු දුර්වලකම් අදා ගන්න ඕනේ කියලා හිතෙන්න ඕනේ. ඊතුනම නිකන් ඉන්න ඒ කාර්යය යෙදෙනවා. ඒ ක්‍රියාවට පත් වෙනවා. නිවැරදි වෙන්න පුළුවන් තරම් වෑයම් කරනවා. සිත කය වචනය සංවර කරගත්තේ නැති රාත් වෙච්ච කෙනෙක් මම දැකලා නැහැ. සිත සංවර නැල්ලු විසිරෙනවලු 100 ගානට. කට සංවර නැල්ලු කට ඇරියාම පඩික්කම වගේලු. කය සංවර නැල්ලු එක ඉරියව්වක ඉන්නෙම නැල්ලු. එහෙම ඉඳලා රාත් වෙච්ච කෙනෙක් මම දැකලා නැහැ. එන රාත් වෙච්ච සියලෝම ආර්ය උත්තමයන් වහන්සේලා සිත කය වචනය සංවර කරගෙන තමයි ඒ ගමන ගිහින් තියෙන්නේ. විනය සීලය පිළිපැදලා අනුගත වෙලා ප්‍රතිපත්ති ගරුක වෙලා තමයි ගමන ගිහින් තියෙන්නේ. ඒ නිසා තමයි ලෞතර බුදුරජාණන් වහන්සේ මෙච්චර විනයක් සීලයක් ප්‍රතිපත්තියක් අපට දේශනා කරලා තියෙන්නේ. කතා කරන්න වචන නැහැ. වේදිකාවට නගලා මයික් එක දීලා කියන අනුශාසනාව කරන්න කියලා වෙවුලනවා සබකෝලය. මොනවද කතා කරන්නේ, මොනවද කියන්නේ, මොකද්ද ගලපන්නේ, මාතෘකාවක් නැහැ, උපමාවක් නැහැ, කලබල වෙලා දාඩිය දාලා ඇඟ රත් වෙලා හැමෝම අප්පුඩි ගාලා කියන වචී සංවරය. වචනයක්වත් කතා කළේ නැහැ. විෂ්ණු භූත වෙලා ඕම බලන් ඉන්නවා. වචී සංවරය පිළිගන්නවද අපි? නෑනේ. ඒක වචී සංවරය නෙමෙයිනේ. ඇයි වචනයක්වත් කතා කළේ නෑනේ. එහෙනම් කතා නොකර හිටපු පළියට වචී සංවරයි කියලා අපට කියන්න බෑ. දඟලන් නැතුව හිටපු පළියට කාය සංවර කියලා කියන්න බෑ. අදහස් එළියට දාන්න නැති නිසා චිත්ත සංවරයි කියලා කියන්න බෑ. සංවරය කියලා කියන්නේ කෙලෙස් විරහිත ස්වභාවය. කතා කරන්නේ නැහැ. බයි කතා කරුවොත් අනිත් අයගේ හිත රිදෙයි. සංවර නැහැ. හරිම තැම්පත්. හැබැයි කලබල වුණොත් මෙල්ල කරන්න 10ක්වත් ඕන වෙයි. සංවර නැහැ. සිතවිලි වල අදටත් කෙලෙස් ගනුදෙනු කරනවා. සංවර නැහැ. කෙලෙස් විරහිත ස්වභාවය. ඒකට විතරමයි අපට සංවර කියලා කියන්න පුළුවන්.
සමහර වෙලාවට අපි කතා කරන්නේ නැහැ. හැබැයි ඇතුලෙන් කතා කරන්න හිතෙනවා. හැබැයි හිතන දේවල් ඔක්කොම අසත්පුරුෂ කතා. අසංවර කතා. හැබැයි කතා කළේ නැහනේ. නිශ්ශබ්දව හිටියනේ. වචී සංවරයි කියලා අපිට තීරණයකට එන්න බෑ. මෙන්න මේ වගේ මුලා වෙච්ච තැන්, වැරදි වැටහීම් වලටපත් වෙච්ච තැන් නිවැරදි වේ යුතුයි. භික්ෂුවකට බ්‍රහ්මචර්යා සීලය අනිවාර්ය කරලා තියෙන්නේ. අනිවාර්ය කරලා තියෙන්නේ. ඒක ආයි දෙපාරක් කතා කරන්න බෑ. අනිවාර්ය කරලා තියෙන්නේ. ඒ සීලයට අදාළ අනුශික්ෂාපද දහස් ගණන් ලක්ෂ ගණන් දේශනා කරලා තියෙනවා. ඇයි ඒ? කොච්චර ප්‍රාණය වැඩි වෙනවද? එච්චරට කෙලෙස් අවදි වෙනවා. එච්චරට හදා ගැනීමේ අවස්ථාව මට හම්බ වෙනවා. අරිම තන්තෝසයි. එච්චර හදා ගන්න මට අවස්ථාව හම්බ වෙනවලු. ඇදුවොත් සතියෙන් දෙකෙන් රාත්. දවසෙන් දෙකෙන් රාත්. පැයෙන් දෙකෙන් රාත්. බ්‍රහ්මචර්යාව නැත්තම් කයේ ශක්තිය අඩු වෙනවා. අවදි වෙන ප්‍රතිශතය අඩු වෙනවා. අවදි වෙනකන් බව 100ක් විතර බලන් ඉන්න ඕනේ. තැපැලෙන් එන්න එපා ඒවා. මේකකුත් තිබිලා මාස ගානකට පස්සේ අවදි වෙලා තියෙන්නේ. තාපසේ ඉක්මනින් රාත් වෙන්න, එයාගේ මාර්ගය වේගවත් කරන්න, සියලු දේවල් මනාකොට අවබෝධ කරගෙන බොහොම කෙටි කාලයක් තුළ නිරෝධයටපත් වෙන්න කුමන පරිසරයක් අවශ්‍යද? කුමන ශික්ෂාපද අවශ්‍යද? කුමන ප්‍රතිපත්තියක් අවශ්‍යද? ඒක තමයි බුද්ධ ශාසනය හදලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ කිසිම දෙයක් අනවශ්‍ය විදිහට ස්ථාපනය කරලත් නැහැ. අනවශ්‍ය විදිහට දේශනා කරලත් නැහැ. මොනවද අවශ්‍ය ඒ ටික තමයි කියලා තියෙන්නේ. එහෙනම් අපි ඒවා පිළිපදින්න නැති එකේ ප්‍රශ්න. ඒ ධර්මස්කන්ධ වලට ගරු කරන්නේ නැති එකේ ප්‍රශ්න. නහි වේරේන වේරාණි සම්මන්තිච කුදාචනං කියලා අපි අහලා නැද්ද? වෛරයෙන් සංසිඳෙන්නේ නැහැ. එහෙනම් බැනගන්නේ ඇයි? තරහගන්නේ ඇයි? අමනාප වෙන්නේ ඇයි? බුදුහාඳුරෝ කියපු දේ පිළිගන්නේ ලෞතර බුදුන්ටවත් ඇවුම්කන් දෙන්න සූදානම් නැහැ. ඒ තරම් උඩඟුයි මම. ඉතුවක්කාරයි මම. ආංකාරයි මම. ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තපෝච බ්‍රහ්මචර්යංච කියලා. තාපසයෙක් විදියට ඉන්න කියලා. මගේ කලබලය, අසංවරය, මගේ ජීවන රටාව තාපසයෙක් කෙනෙක් ගෑවිලාවත් නැහැ. පිළිගන්නේ. සබ්බ පාපසහකරණං සියලු පව් වලින් වෙන් වෙන්න මානනී කියලා දේශනා කරනවා. පුළුවන් තරම් අනිත් අයගේ සිතට කයට දුක් දෙන එක තමයි කරන්නේ. බුද්ධ අවවාදවත් පිළිගන්න තැන මම නැහැ. ඒතර කොහොමද මානකමක් කරන්නේ? බුදුරජාණන් වහන්සේ දේශනා කරපු අවවාදයට එකඟ නැහැ. කොහොමද ප්‍රතිපත්තියක පිටන්නේ? ලෞතර බුදුරජාණන් වහන්සේගේ අවවාදය පිළි අරගෙන නිවැරදි වෙන්නේ. එහෙනම් කොහොමද rahat වෙන්නේ? කවුද අපේ අඩුපාඩු ටික හදන්නේ? මටවත් හදන්න බැරි කොට හැමදාම භවගාමි. ඉපදිලා එක්ක පොල් කඩනවා, නැත්තම් මාළු අල්ලනවා, නැත්තම් ඒනක් කොටනවා, නැත්තම් ගෙවල් හදනවා. හැමදාම අපට සසරේ උනේ මේක තමයි. ධම්මපදයේ 423ම බුදුරජාණන් වහන්සේ මට දේශනා කළේ, මටමයි දේශනා කළේ කියලා හිතලා යම් කිසි කෙනෙක් ඒක පිළිපැද්දා නම් rahat වෙන්න අමුතුවෙන් මොකවත් ඕනේ මේ වෙනකොට rahat. බුදුරජාණන් වහන්සේ 84000ක් දේශනා කළා. කෝ එකක් පිළිගන්න කෙනෙක් අත් උස්සන්න කිව්වාම එක සිල් ශාලාවක 400ක් හිටියා. කවුරුත් අත් ඉස්සුවේ නැහැ. බණට වඩම්මපු
එතන විහාරාධිපති ආම්බුරන්ගෙන් ඇහුවා 84000කින් එකක්වත් ඇවුම්කන් දෙන්නේ නැති පිළිගන්නේ නැති මේ මිනිස්සුන්ට මම මොනවද කියන්නේ කියලා. මගෙන් වැඳලා සමාව ගත්තා. අනේ ස්වාමිනී මේ මිනිස්සු මේ විදිහට පිළිලායි කියලා දැන් තමයි මම දන්නේ. මේ මිනිස්සුගෙන් බත් කහපු එක ගැන මං ගොඩාක් ලැජ්ජ වෙනවා. මේ ප්‍රදේශයේ වාසයට නුසුදුසුයි. අද අපේ ජීවිතවලත් ඇත්තම தත්ත්වය ඕක තමයි. බණ නොදන්නව නෙමෙයි, බණවලට වටිනාකමක් නැහැ. බණ තේරිලා නෙමෙයි, නැතුව නෙමෙයි, තේරිච්ච දේ පිළිපදින්නේ නැහැ. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි දන්නේ නැහැ කවුරුත්. ලෝකේ කෝටි 800ම දන්නවා සොරකම් කරන එක වැරදියි කියලා. අපි දන්නේ කොහමද? ශික්ෂාපදයන්. ලෞතර බුදුරජාණන් වහන්සේගේ ශික්ෂාපදයන්. එතකොට බෞද්ධයෝ නැති කට්ටිය දන්නේ කොහමද? නීතියක්. හොරකම් කරන එක වරදක්. දඬුවමක් ලැබෙනවා. අනුන්ගේ වත්තේ පොල් කඩන්න බෑ. රෙදි වැලවල් වල රෙදි හොරකම් කරන්න බෑ. ගෙවල් කොල්ල කන්න බෑ. දේපලවල් නිශ්චල චංචල දේපලවල් පැහැරගෙන ගියොත් දඬුවම් ලැබෙනවා. එතකොට ඒගොල්ලෝ නීතියක් විදියට දන්නවා. එතකොට ලෝකේ ඔක්කොම අදින්නාදාන වේරමණී සික්ඛාපද සමාදියාමි කියන එක දන්නවා. ආගමානුකූලවත් දන්නවා. එහෙම දන්නේ නැති කට්ටිය නීතියානුකූලවත් දන්නවා. එහෙනම් මෙච්චර නඩු ඇයි? මෙච්චර පොලිසිය කාර්යබහුල ඇයි? උසාවියේ ලිපිගොනු අඩි 10 12ට අට්ටි ගහලා ගබඩාවල් මෙච්චර නඩු පයිල්ලයි බන්ධනාගාරවල ඉඩ නැහැ. ඒ තරම් පිළිලා මෙච්චර වැරදි කරුවෝ ඇයි පිළිගන්නේ? ප්‍රතිපත්තියක් නැහැ. පිළිපදින්න ඕනේ කියන උවමනාවක් නැහැ. ඔය ටිකම අපිට වුණොත් අපිටත් ඔය ටිකම නෙමෙයිද වෙන්නේ නැත්තේ? අපිත් එළියේ හිටියට චෝදනාවලටපත් වෙච්ච අය තමයි. ඇතුලේ ඉන්නවා ඒ කට්ටිය චෝදනාවෙන්, අපි එළියේ ඉන්නවා. ඒගොල්ලෝ බන්ධනාගාරේ ඉන්නවා, අපිත් රක්ෂිතේ බන්ධනාගාරගත වෙලා තමයි. ඒ ධර්මය පිළිගත්තාම, ඒ ප්‍රතිපත්ති වල පිටවුවාම, අපේ අඩුපාඩු දුර්වලකම් නිවැරදි කරාම, ඒ ධම් සරණ ගියාම, ඒ සංඝ සරණ ගියාම, ඒ බුදුන් සරණ ගියාම අපට දැනෙනවා අපි බන්ධනාගාරේ නිදහස් වෙච්ච අය. ඒ කියන පැවැත්මෙන් නිදහස් වෙච්ච අය. ඒ කියන දුකෙන් නිදහස් වෙච්ච අය. අපි ගොඩාක් වෙනස් වෙච්ච પરම්පරාවක්. අපි ආර්ය ජාතියක්. අපි හැමෝම බණ දන්නවා. ඕනවටත් වඩා බණ දන්නවා. පිළිපදින්න නැති එකේ ප්‍රශ්න තියෙන්නේ. සම්පප්පලාප පිසුනා වාච පරුසා වාච මුසාවාද දන්නේ නැති කෙනෙක්වත් උස්සන්න බලමු. දැන් දේශනා කරන්න. හැමෝම දන්නවා. එහෙනම් මෙච්චර වීලු කතා ඇයි? මේ තරම් අනවශ්‍ය කතා ඇයි? ඉස් කතා ඇයි? තනින් තන එකතු වෙලා පැවිද්දෙකුට ගැලපෙන්නේ නැති, නිවීමට ගැලපෙන්නේ නැති අනවශ්‍ය කතා ඇයි? දන්නේ නැද්ද ශික්ෂාපදේ? දන්නවා, පිළිගන්නේ නැහැ. මේක භික්ෂුවකට හොබින්නේ නැහැ. ඒක පිළිගන්නේ නැහැ. මේක භික්ෂුවට ගැලපෙන්නේ නැහැ. ඒක අනුමත කරන්නේ නැහැ. කාමන්නේ ඉතින් බුදුරජාණන් වහන්සේ කියයි ඉතින් ඕවා ඉතින් අපට කරන්න බෑ. අපට ඕන දේ කතා කරනවා. අපට ඕන විදිහට ජීවත් වෙනවා. ඕකට තමයි උඩඟුකම්, ආංකාරකම්, හිතුවක්කාරකම්, මාන්නාකාරකම් කියලා කිව්වේ. මේවා හැදෙනකම් නිවන් දකින්නේ නැහැ. මේවා හදනකම් නිවන් දැකපු කෙනෙක් මම දැකලත් නැහැ. හැමදේම කියලා තියෙනවා. පිළිපදින්න නැති එකේ වරද, පිළිගන්න නැති එකේ වරද, එවැනි ප්‍රතිපත්ති වල පීඩන්න නැති එකේ වරද. ඒ නිසා ඉපදීමේ වරද මගේ. අම්මා තාත්තගේ නෙමෙයි. ඇඟිල්ල දික් කරන්න නම් එපා. අහිංසක දෙමව්පියෝ පව්. ඉපදීමේ වරද මගේ.
මමයි මව් කුසට ආවේ. ඒගොල්ලෝ මට ආරාධනා කළේ නෑ. කවුරු ටෙලිග්‍රෑම් ගැව්වේ නෑනේ. මම තමයි ආවේ මව් කුසට. ඇයි? ඉපදීමේ වරද මමනේ කළේ. එහෙනම් සසරේ සෑම දුකටම හැම ප්‍රශ්නයකටම ගැටලුවකටම හටලෝ දහමට අනුව මට හම්බෙන සෑම පීඩාවටම වග කිය යුත්තා මම. මගේ අතුරා ගැනත් මම වග කියන්න ඕනේ. මගේ මිතුරා ගැනත් මම වග කියන්න ඕනේ. මට යම්කිසි ලාභයක් ලැබෙනවා නම් ඒ ලාභෙත් වගකීම මගේ. අලාභයක් වෙනවා නම් ඒ අලාභෙත් වගකීම මගේ. දෙකම මම තමයි කරලා තියෙන්නේ. ගත්තා අද අලාභයක් බවට පත් වුණා. දුන්නා ඒක ලාභයක් බවට පත් වුණා. එහෙනම් සියලු සංඥා සංස්කාරවල වගකීම මගේ. දැන් ඉතින් නිවැරදි වෙමු. කරන්න කිසිම දෙයක් නැහැ. කැපුණා නම් මාන්න ඕනේ. තුවාල නම් බේත් දාන්න ඕනේ. හමාරු නම් සැතපෙන්න ඕනේ. බඩගිනි නම් කෑම කන්න ඕනේ. පිපාස නම් වතුර බොන්න ඕනේ. මේක සමීකරණයක්. සසර දුකයිද? දැන් නිවැරදි වෙමු. දැන් නිවැරදි වෙමු. දැන් නිවාගමු. වෙන උත්තරයක් නැහැ. මේ මොහොතේ ඉඳලා සතර ඉරියව්වෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සෑම විනයක්ම පිළිපදිනවා මම කියන ප්‍රතිපත්තියේ පිටවමු. හැම ධර්මස්කන්ධයක්ම මම අනුගමනය කරනවා. ඒ ප්‍රතිපදාවේ නිරත වෙනවා වාසය කරනවා කියන ඉලක්කය ප්‍රතිපත්තිය අපි තුල ගොඩනගා ගමු. අද ඉඳලා හැම දුර්වලකමක් අඩුපාඩුවක්ම නිවැරදි කරලා සසරෙන් නිදහස් වෙමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි.